ආපෝ ඇවිල්ලා තියෙන්නේ දෙවෙනි ගල්ල පටන් අරගෙනලු ඉතින් ආශාකාරී පියවරවල් භාවිත කරගෙන ජීවත් වෙන ගම අපි YouTube එකෙන් වෙනදා වගේම හම්බ වෙනවා අද American Kennel Club එකේ rankings වල 13 වෙනියට ජනප්‍රියම බ්‍රීඩ් එකත් එක්ක ඒ කියන්නේ ලංකාවේ අපි දැක්ක අපිට හම්බ වෙච්ච පළවෙනි කෝගිත් එක්ක ප්‍රෝග්‍රෑම් එක කරන්න අපි සූදානම් මේ සුරදලුන් වෙනුවෙන් pet talk අද කෝගිත් එක්ක කියන්නේ ඇමරිකාවේ වගේම ලෝකේ ජනප්‍රිය තරුවක්. මේගොල්ල ගොඩක් වෙලාවට ඒ කාලේ ඉඳලම ජනප්‍රිය වුණේ එංගලන්තයේ මහරජන නැත්තම් එලිසබෙත් රජිනගේ ළඟම හිටපු හුරතලා හින්දා. ඒකන ලොකු කතාවක් තියෙනවා. මේගොල්ලෝ ගොඩක් සයිස් එකකින් පොඩි වුණාට මේගොල්ලන්ට අවුරුදු 1000කට වැඩි ඉතිහාස කතාවක් තියෙනවා. ඒ වගේම තමයි වේල්සේ මිත්‍යා සහ ගෝත්‍රික ජනතාව අතර කෝගි කියන බ්‍රීඩ් එක ගොඩක් ප්‍රසිද්ධ බ්‍රීඩ් එකක්. නමුත් ඇමරිකාවේ කෙනල් ක්ලබ් එකෙන් සහ UK කෙනල් ක්ලබ් එකෙන් මේගොල්ලොම්ව රෙජිස්ටර් වෙන්නේ 1934ක වගේ මෑත ඉතිහාසයක. ඒකට එහෙම වෙන්න හේතුවක් තියෙනවා. මොකද දෙවන එලිසබෙත් රජින කුමාරිකාවක සිටින කාලයේදී එයාගේ ආදරණීය සුරතලා විදියට මෙයාව හදාගන්න තීරණය කරාට පස්සේ තමයි ඇමරිකන් කෙනල් ක්ලබ් එක සහ UK කෙනල් ක්ලබ් එකෙන් මෙයාව රෙජිස්ටර් කරන්න හිතලා තියෙනවා කියලා තමයි කතාවක් සඳහන් වෙන්නේ. කොහොමද ඉතින් කෝගිලා 10 වෙනි ඒ කාලේ ඉඳන් බැටළුවෝ ආව මුවන් ඒ වගේම ගවයින් වගේ පාලනය කරන්න මෙයව යොදාගෙන තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. එක්සත් රාජධානීට අයත් රටක් තමයි බේල්සේ කියන්නේ. ඉතින් මේ බේල්සෙන් තමයි මේ කෝගි කියන නම ඇවිල්ලා තියෙන්නේ. කෝගි කියන නම මේ සුනකයාට ලැබිලා තියෙන්නේ මේගොල්ලෝගේ මිටිගම හින්දා. ඉතින් ඩෝෆ් කියලා තමයි ඒ කාලේ මෙයව හඳුන්වලා දීලා තියෙන්නේ. ඒ කාලේ කෝගි සුනකෙක් කවුරු හරි හොරකම් කරොතින් දැඩි නීති යටතේ දඬුවම් දෙන්න තීරණය කළා තිබෙනවා. ඒ වගේම තමයි මෙයලගෙන් සත්ත්ව පාලන මධ්‍යස්ථාන වලට ලොකු සේවයක් ලැබිලා තියෙනවා. ඉතින් ඇමරිකාවේ කෙන ක්ලබ් එකේ හර්ඩින් කැටගරි එකේ කුඩාම සුනකයා වන්නේ කෝගි කියන බ්‍රීඩ් එක. කෝගි කියන්නේ හිතාගන්න බැරි විදියට දරදඩු බල්ලෙක් වගේම හරිම කඩිසර බ්‍රීඩ් එකක්. මෙයලගේ ඩබල් ලේයර් කෝට් එක නිසා මෙයලට වැස්සෙන් තෙමි නොතෙබෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙයලගේ නෑදෑ කෙනෙක් තමයි අපි කවුරුත් දන්න හස්කි කියන බ්‍රීඩ් එක. ඉතින් මෙයලට ළඟම නෑදෑකමක් තියෙන ඩොග් බ්‍රීඩ් එකක් තමයි කාඩිෂන් වෙල්ෂ් කෝගි කියන්නේ. මෙයලගේ වෙනස්කම් හරි විදියට හඳුනා ගන්නා තෙක් මෙයලා එකම සුනක జాතියක් කියලා තමයි ඒ කාලේ කට්ටිය පිළි අරගෙන තියෙන්නේ. කොහොම නමුත් මේගොල්ලොන්ගේ තියෙන කාඩිෂන් වෙල්ෂ් කෝගිලගේ අනිත් කෝගිලට වඩා ශරීර ප්‍රමාණයෙන් විශාල නිසාම ඒ වගේම මෙයලගේ සැකිලිය සැකිලි කූඩුව ඊට වඩා ටිකක් විශාලයි. මෙයලගේ පිරිමි සෙනෙක් සාමාන්‍යයෙන් අඟල් 10ක් අඟල් 12ක් අතර ප්‍රමාණයකට උස යනවා. ඒ වගේම මේගොල්ලෝ කිලෝග්‍රෑම් 11ක් කිලෝග්‍රෑම් 14ක් අතර ප්‍රමාණයකට වර්ධනය වෙනවා කියලත් අපිට කියන්න පුළුවන්. මෙයලගේ කෝට් කලර්ස් කිහිපයක් තියෙනවා. ඒ එකක් තමයි රෙඩ්, සේබල්, ෆෝන්, බ්ලැක් සහ ටෑන් කියන කලර්ස්. ඉතින් මීට අමතරව තව කලර් එකක් තියෙනවා නම් ඒක රෙකග්නයිස් කලර් එකක් නෙමෙයි කියලා තමයි ඇමරිකන් කෙනල් ක්ලබ් එකෙන් කියන්නේ. කොමාරදින් කෝගි හදන ඕනෑම කෙනෙක් කියන්නේ මේ ඉන්නේ හොඳ බල්ලෙක්, හොඳ ලොකු බල්ලෙක්. හැබැයි පොඩි පැකේජින් එකක ඇවිත් තියෙන. ඉතින් ඒක තමයි මේගොල්ලෝගේ තියෙන විශේෂත්වය. ඒ වගේම මේගොල්ලෝ ඉතාමත්ම වේගවත් සුනක බ්‍රීඩ් එකක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. මෙයලා හඳුනාගත් හැටි ඉතිහාසයේ හරිම ලස්සන කතාවක් විදියට සඳහන් වෙලා තියෙනවා. ඒ අනුව කෝගිලා හදලා තියෙන්නේ වනාන්තරවල ජීවත් වෙච්ච සුරංගනාවියන් කියලා එක්තරා මතයක් තියෙනවා. කොමරෙදීන් රාජකීය පවුලේ නැත්නම් දෙවන එලිසබෙත් රජින කෝගි පරම්පරා 14ක් නිර්මාණය කරලා තියෙනවා කියලා පිටරට පොත්පත්වල සඳහන් වෙනවා. කොමරෙදීන් මේ හැමෝගෙම ලොක්ක තමයි රජිනගේ පළවෙනි කෝගි සූසන් කියන්නේ. එදින් රජිනගේ රන් ජුබ්ලිය එහෙම නැත්නම් වසර 50ක සම්බස්තරය වෙනුවෙන් නිකුත් කරපු කාසියෙත් රජින සහ කෝගි සලකුණු කරලා තියෙන එකත් විශේෂත්වයක්. රජින හින්දම ඇමරිකාවෙත් කෝගි කියන ඩොග් බ්‍රීඩ් එක ඊට පස්සේ ගොඩක් ව්‍යාප්ත වෙලා ගොඩක් ජනප්‍රිය වෙච්ච ඩොග් බ්‍රීඩ් එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් දැන් මෙයාලා ඩොග් ෂෝ වල දක්ෂකම් වැඩපෙන්නන චැම්පියන්ස්ලා බවටත් පත් වෙලා තියෙන එක මේ වෙද්දි අපිට අහන්න දකින්න ලැබෙන කාරණාවක්. ඒ වගේම කෝගිලගේ ජීවිත කාලය සාමාන්‍යයෙන් අවුරුදු 12ක් 13ක් අතර තමයි තියෙන්නේ. මේ වෙද්දි FB එකේ
इंस्टा वाला वागे में लोक प्रसिद्ध डॉग ब्रीड वाला कोगी के नाम अंतर्गत वेलाती है ना वो कुछ मैं वैसे कोगी वहाँ दन ओन के ने वागे कहमत दाग पाने मैं तीन ना लास्सन अरे लोकु ब्रीड देखा के ना ओके मॉडलिटीज में पॉली पैकेजिंग ने करके ना निशा माय लंका आप इधर हम में ना पाले में ने कोगी देख का आधा अभी प्रोग्राम में कराने सूदा ना ඉතින් අපි ඔන්න කියපු විදියටම අලුත් ප්‍රෝග්‍රෑම් එකකින් ඇවිල්ලා ඉන්නවා අද දවසේදී සඳුන් සහ සමු ඉන්නවා අපිත් එක්ක එකතු වෙලා පෙට්ටෝක් එකට ආයිබෝන් ආදරෙන් පිළිගන්නව දෙන්නම කියන්න ඕනේ ද සඳුන් නුයි සමුයි කියන්නේ හොරිබිල වෙද මහත්තයාගේ ආදරණීය පුතයි දුවයි ලංකාවම දන්නවා ඉතින් එහෙම කිව්වම ඉතින් අද ලංකාවේ එක්කෙනා වෙන්න පුළුවන් නැත්නම් අපිට නම් ආරංචි වෙන අනිවාර්යයෙන්ම ලංකාවේ එක්කෙනා කෝගි එයා ඉන්නේ මෙහෙ ඉතින් ඊට අමතරව ෆ්‍රෙන්ච් බුල්ඩොග් කෙනෙක් ඉන්නවා චිවාවා කෙනෙක් ඉන්නවා ඒ හැමෝමත් ඉන්නවා පටන් ගමු අපි මෙහෙම කොහෙන්ද මේගොල්ලෝ ගෙනාවේ මේගොල්ලෝ ගැන පොඩි විස්තරයක් කියන්න අපේ මේ කෝගි මයාගේ නම සෑන්ඩි මේ අවින්න අපේ ෆ්‍රෙන්ච් බුල්ඩොග් කෙනෙක් එයාගේ නම ලීසා ඒ දෙන්නම චයිනා වලින් තමයි ඉම්පෝට් කරේ චිවාවා එක්කන චොකෝ එයා මෙක්සිකෝ වලින් තමයි ඉම්පෝට් කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් පිට රටින් ගේනකොට ගණන් වැඩිනේ හා එතකොට දැන් එහෙදි කොච්චර ගණන් ගියාද මේගොල්ලොම ගන්න ලංකාවේ සල් වලින් මෙයාට ගියලා තියෙනවා ලක්ෂ 2 මාරක් විතර කෝගිව මේ පරිසරයට අනුවර්තනය කරගත්තේ ලේසිද කරගන්න එහෙ සමහයන් වින්ට දෙකම තියෙනවනේ ඉතින් මෙයා වින්ට එකේ තියෙන සමයකෙත් ඉඳලා තියෙනවා මෙයාට මෙහි ආව කියලා හීට් එකක් මොකද ලංකා මේ ලංකා හීට් එකට වඩා එහෙ සමයකෙදි හීට් එක වැඩි මෙයාට ඇඩැප්ට් වෙලා මං ෆ්‍රෙන්ච් බුල්ඩොග් එකේ කෙනා නම් සමයකෙම හිටියේ ඉතින් ඒක හින්දා එයාට ඒක ගානක් උනේම නැහැ මෙයාට ඉතින් ඒ දෙන්නම ඇඩැප්ට් වුණා එක මොහොතම චිවාවගෙන් ප්‍රශ්නයක් වුණේ නැහැ නෑ චිවාවගෙන් එහෙම ලොකු ඉෂුස් ආන මොකද යා මෙහෙට ගොඩක් පුංචි මේ ගොඩම පුංචි එනකොටත් එයා එතකොට ඒ කියන්නේ කොහොමත් අර එතකොට බෝන් එකේ ඉඳන්ම මෙහෙ වගේනේ දැන් ලොකු ඉෂුස් තිබ්බේ නැහැ කොහොමත් චිවාවා මේ මිටඩි හරි ලේසි බ්‍රීඩ් එක හදන්න ඔව් ඇඩැප්ටර් එක ගතිය වැඩි ඕනම වෙදර් කන්ඩිෂන් එකකට දැන් සඳු නෝගලෝ හිතාගෙන හිටියද කෝගිව ලංකාවට ගේනකොට ලංකාවෙන් එකම කෝගි මෙයා කියලා නෑ අපි හිමු දන්නේ නෑ මේ මෙයා හිට චයිනා ෆිච්චොප් එකකින් ගන්නකොටත් අපි දන්නේ නෑ මෙයාව මෙහි නැහැ කියලා මේ බ්‍රීඩ් එක. ඇත්තටම ලංකාවේ නැද්ද? අපි දැනුවත්ව නැහැ. හ්ම්. අපි දැනුවත්වත් නැහැ. කවුරු හරි ළඟ ඉන්නව නම් කෝගි කෙනෙක් අපිට කියන්න. එතන අපි දැනුවත් තව එක්කෙනෙක් ඉන්නවා කියලා. සමුයි කෝගි කෙනෙක් මහදන්නේද? ඇයි කෝගි? එහෙම රාජකුව වගේ දැනගෙන ගත්ත එකක් නෙමෙයි. මියා දැක්කම මියා විතරයි හිටියේ එතන. ඒ කියන්නේ ගන්න කලින් නිකන් Google කරලා YouTube කරලා මොකුත් ගියේ නෑ. කිසිම අයිඩියා තිබෙම මං දැන් මෙහෙ ඉන්නේ famous golden retriever labradorලා ඒ වගේනේ. දැන් මම එහෙ ගියාට පස්සේ දැනගත්තා ඇලස්කාන් මලමුටේල් දහස්කිත් මෙහෙ ඉන්නවා. අර කට්ටිය ඒක යන මං අයිඩියා තිබ්බ ඇලස්කාන් එක්කෙනෙක් හරේ golden retriever කෙනෙක් හරේ ගන්න. ගිහිල්ලත් බැලුවා. ඔක්කොම කරලා golden retrieverත් අරගන්න purchase කරන්නත් ගිහිල්ලා ආයෙත් පොර doubt එකක් තිබ්බ මියාව දැක්කම මම දාලා තියෙනවා. මියා හරි playful අනිත් active හොඳට ඉන්නවා එක්කෙනා හිටියත් colors අර දැක්කම cute ගතියක් ආවා ඉතින් ඒකෙන් දා මේ ආරක ආයිත් doubt එක හිත ඉඳලා ආයිත් මෙයාම ගන්න එක් නෑ මෙයාව හොඳයි කියලා හිතලා අරන් ආවා මම දන්නේ මෙයා කෝගිද මොකද්ද කියලා කිසිම දෙයක් දන්නේ නෑ එහේ මං අහුවම කිව්ව කර්චි කියලා කියන්නේ Chinese name එකේ එයාස ට්‍රාන්ස්ලේට් කරලා අවිල්ලා බලලා තමයි මං දැනගත්තේ මෙයා මෙහෙම එක්කෙනෙක් කියලා දැකලා තිබ්බට දන්නේ නැහැ විස්තරයක් ඉතින් ඊට පස්සේ තමයි සර්ච් කරන්න ගත්තේ ඊට පස්සේ තමයි කොහොමත් මෙයා හරීම ඒ කියන්නේ මට මාර විදියට ඉන්නවා ඒ කියන්නේ මගේ ළමයා වගේ තමයි මං හැදුවේ ඉතින් ඉතින් ඊට පස්සේ තමයි මෙයාට දැන් කෝගිලාට දැන් ආසත්‍තර මම ඊට කෙනෙක් හදන්න කැමතිත් නැහැ මෙයාලා දැක්ක මෙයාලගේ වැඩ ඒ ඔක්කොම දැක්කම හරීම ආසිතද ඉතින් දැන් මෙයාලා අතිශය බුද්ධිමත්
ලෙවල් එකක ඉන්න සුනිකෙක්. එතකොට ඒ වගේ එකක් පස්සේ කතා කරනවා. ඊට දැන් ඔයා කිව්ව ඇලස්කා මැලමුට් ගැන. ඇලස්කා මැලමුට් ගන්න ගිහිල්ලා මම හිතන්නේ ලොකු කතන්දරයකට මුහුණ පෑවා පොලිසියටත් යන්න උනා. පොඩක් ඒක ගත්තා. ඊට තමයි ඒක ෆේස් ගන්න උනේ. ගිහිල්ලා අතරම ගත්තා. අරගෙන අපි දවස් 5ක් 6ක් විතර අපි ගාව හිටියත් පැටියා. පැටියෝ. පැටිය කියන අතෝෂණ පැටිය කියන්නේ මෙයා විතර සයිස් හරිම බෝලේ මාසයකට සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම අපේ අර දැන් මෙහි ඉන්න ෆ්‍රෙන්ච් බුල්ඩොග් රටදී ඩබල් විතර සයිස් උ මාසේ වුණාට ලකුයි ප්‍රමාණය එයා අපි අරගෙන ඉවරලා අපි දැන් නැප් දෙන්න අරන් ගල අපේ අපාර්ට්මන්ට් එකේ දවසක් තියන් ඉන්නකොට එක පාටම පොලිසියෙන් ආවා පොලිසියෙන් ඇවිල්ලා ඊට පස්සේ කිව්වා මේ බ්‍රීඩ් එක හදන්න බෑ මේක බෑන් කරපු බ්‍රීඩ් එකක් මේ මේක තහනම් හදන්න එහෙම කියලා බල්ලවත් අරගෙන අපටත් පොලිසියට එන්න කිව්වා එහෙමම මේ පොලිසියට අරන් ගිහින් පස්සේ කිව්වා මේ බ්‍රීඩ් එක හදන්න බැරි හින්දා ඒගොල්ලන් බල රාජසන්තක කරනවා කියලා හේට අරගෙන අපට ෆයින් එකකුත් කරලා අදෙකුත් දාලා බල්ලගේ ගාන දුන්නේවත් නැහැ නේ ෆයින් එකක් ගත්තා ඒක අපේ ෆයින් කියන්නේ මෙහෙම බෑන් කරපු බ්‍රීඩ් එක අපි හදුවා කියලා ඊට පස්සේ බොහොම වාරුවෙන් ඒගොල්ලන් ඊට පස්සේ ඒකත් නැහැ කියලා ගෙල්ලා අර අපේ කියනවා කර මොනවද මෙහෙ තියන්නේ වාන්ති මුදල ගෙවුවට පස්සෙ තමයි එන්න දුන්නේ පොලිසිය පොලිසිය ඒකන් දවසම තියන් හිටියා තේසා ඇලස්කා මැලමුට් හින්දා දැන් ඔර දැන් ඒ ඇලස්කා මැලමුට් ලංකාවට ගේන්න try කරේ නැහැ එයා කෙලිම රාජසන්තකයි ඔව් ලංකාවට ගේන්න තමයි අපි ගත්තේ ගේන්න ඒ අරගෙන කරන්නේ දවස් පහක් යන කලින් ඌ ගත්තා ඒ කියන්නේ එතකොට ඒ ලෝ එක දැනගෙන හිටියද නැත්නම් නෑ අපි දන්නේ නැහැ හැම ලෝ එකක් කිනව කියලා ඒගොල්ල හොඳම වැඩේ කියන්නේ අපි ගන්න සතියකට කලින් තමයි ලෝකේ දාලා තියෙන්නේ ලෝකේ දාලා තියෙන්නේ කෝගි කෙනෙක් ගත්තා කෝගිව කොහමද අනිත් කට්ටියත් එක නැත්නම් ෆ්‍රෙන්ච් බුල්ඩොග් චිවව හදනවා එතකොට ඒගොල්ලන්ගෙන් ලැබෙන ආදරය මේගොල්ල මෙයාගෙන් ලැබෙන ආදරය දෙකක්ද කොහමද මේ වෙනස යකින් වැඩි ලොකු වෙනසක් තියෙනවා ඒ කියන්නේ මෙයා හරි ෆැමිලි ඔරියන්ටඩ් ඒ කියන්නේ අපි කියන්නේ ගෙදරින් ළමෙක් වගේ තමයි මෙයා ඉන්නේ මෙයා හරි කැමති ඒ කියන්නේ අපිත් එක්කම ඉන්න අරගොල්ලන් නම් එහෙම නැහැ සාමාන්‍ය ඉතින් කියන්නේ එකට ඉන්නවා අපිත් එක්ක කියන්නේ අර මෙයා අර අපේම ෆැමිලි මෙම්බර් කෙනෙක් වගේ තමයි ඉන්නේ. එයාට අපි කනවා නම් එයාට කන්න ඕන. අපි නිදා ගන්න ටයිම් එකට තමයි එයා නිදා ගන්න යන්නේ. අපි කොහේ ගියත් එයාට යන්න ඕනේ. ඒ වගේ අර ෆැමිලි ගේම කෙනෙක් වගේ තමයි මෙයා හැදෙන්නේ. ඒක අර මෙයාගෙන් අර කියන්නේ ඔටෝමැටිකලි යා අරන් ආපු දෙයක් තමයි. කියන්නේ හරි ක්ලෝස් ෆැමිලි එකට. කියන්නේ ෆැමිලි එකේ කෙනෙක් මොනව හරි වෙනවා නම් ඒ කියන්නේ දැන් අපි නිකන් මෙයාට ජෝක් එකක් එහෙම කරනවා. කකුලක් එම අපි අල්ලගෙන බොරුවට කෑ ගහනවා. එතකොට මෙයා කුමීගේ දුවගෙන ඇවිල්ලා කකුල්ල මොකද වුනේ බලනවා අතින් ගහලා කතා කරනවා මොකද වුනේ කියනවා. ඊවසේ ගිහලා ගෙදර ගිහින් අනිත් කට්ටිය ඔක්කොටම කියනවා මෙයාට මොකක් හරි වුණා කියලා. එයාගේ හරි අර ඒ වගේ ෆැමිලි එකට හරි බැඳීමක් තියෙනවා. අර කතන්දර කිව්ව මේ ගෙදර ලොක් කරලා දාලා තමයි රැට නිදිය ගන්න යන්නේ කියලා. මොකක්ද ඒ කතන්දර අහනවා කියලා. මෙයා කියන්නේ දැන් අපි දැන් අපි ඔක්කොම නිදා ගන්න යනකොට මෙයා දන්නවා අපි නිදා ගන්න යනවා කියලා. එතකොට ඒ කියන්නේ අපේ අන්තිම කෙනක් මේ පල්ලැහැට උඩට යනකොට තමයි මෙයා යන්නේ. අන්තිම කෙනා යනකනුත් මෙයා පල්ලැහැ ඉන්නවා. කවුරුත් පල්ලැහැ නිදා ගන්න උඩ තමයි හැමෝම නිදා ගන්නේ. ජොම්ස්ටිම උඩ ඉඳලා උඩට යනකම මෙයා බලාගෙන ඉන්නවා. ඒ ගිහිල්ලා මේ දොරෙන් පටන් ගත්තම මේ දිත්තේ ඔක්කොම දොරවල් චෙක් කරනවා මෙයා වහලද කියලා. සිකියුරිටි වගේ. අරින්න කියන වැරැන්ඩ එකේ එහෙම තියෙන දොරවල් අරින්න කියලා. හෙල්ලනොත් එයා බලනවා ගහලා ගහලා දොර ඇරනවාද. එතකොට අපි දන්නවා මෙයා මේ කියන්නේ දොර ලොක් වෙටලා නැහැ. අපි ලොක්කේ දාන අය බලන් ඉන්නවා. ඒ ඔක්කොම බල්ලා තමයි අනිදා ගන්න දැන්ට කියන ඉඳා ගන්න. ඊටස කතන්දර අහන්නේ මොකක්ද? ඉඳා ගන්න කවි කියන්න ඕනේ. අර චූටි ළමයිට අපි නැලවිලි කවි කියන වගේ තාත්ත කවි දෙකක් විතර කියන්න ඕනේ යා නිදා ගන්න. නැත්නම් නිදා ගන්න. නැත්නම් නිදා ගන්න. එහෙම වෙලා තියෙන එකයි. තාත්ත රමතකල නිඳ ගියාල්ලා එක දවසක්. මේ එයා නිදාගෙන නැත තාත්ත ගාත් කකුල් දෙකට ගහලා ගහලා නැගිටලා එයා කවි දෙක කියනකන් ඉඳලා තමයි නිදාගත්තේ. කියන්නේ හොඳට දැන් පුතා S2 වහගන්න දැන් නිදාගන්නකොම මෙහෙම ඉන්න ටිකක් මිටස් S2 වහගන්න කවි දෙක කියනකන් ඊට සුන්දර නිදිර පොඩි ළමයි වගේ නැත්තම් නිදාගන්නේ ඇත්තට කවරිට මේක ජෝක් වගේ වගේ නේ උනාට අර හරිම මෙයා ඒ කියන්නේ ළමෙක් හා සමාන කතා කරන එක බැරි එක විතරයි මෙයාට තියෙන්නේ හරිම ක්ලෝස් ඉතින් ඒක තමයි අර පවුලේ සමාජිකෙක් වගේ අපි හදනකොට ඉතින් ඒ විදිහට බැඳීමක් එනවා දැන් කෝගීට විශේෂයෙන් ආහාර පාන දෙනවද සාමාන්‍ය දවසකට කොච්චර වේලක් දෙනවද? මෙහෙම සාමාන්‍ය ගත්තොත් අපි මෙයා ගැන කතා කරොත් මෙයාට ෆීඩ් කරන එක ටිකක් අමාරුයි. හේතුව මොකද මෙයා කන්න කැමැත්තක් නැහැ. මොකද අපි මෙයාට කවන්න ඕනේ කො. එහෙම නැත්නම් අර අපි කියන්නේ පොඩි ළමයෙකුට කවනවා වගේ තියෙන ඔක්කොම බොරු ටික කියලා තමයි මෙයාට කවන්න ඕනේ. කන්න දෙන්න ඕනේ. නැත්නම් කන්නේ නැහැ. මෙයා කොහොමවත් බත් කන්නේ නැහැ.
බත් පාන් යමේ මුකුත් කන්නේ නැහැ. මම කෑම තියන්නේ චීස් කනවා. මම ප්‍රීතම ආරේ චීස් තමයි. චීස් කනවා ඊට පස්සේ චිකන් කනවා තම්බල දුන්නම. ඊට අමතර යෝගට් කනවා. චීස් වලට ගොඩාක් ආසයි. චීස් වල තමයි වැඩිපුර මාල්. චීස් දෙනවා නම් එක වෙලාවකට පෙට්ටියක් වුණත් කයි. මෙයා. ඊට පස්සේ රතව ඩොග් ෆුඩ් එක දෙනවා. ඩ්‍රයි ෆුඩ්. හැබැයි ඩ්‍රයි ෆුඩ් එක දුන්නට ඒකත් වැඩිම ෆේවරිට් එක නෑ. අර අපි ඛණ්ඩ කියලා බල කරනවා කියන අපි මෙහෙම කරොත් කනවා. දැන් චීනේදී පොයිසන් දීලා මොකක් කර එහෙම කතන්දරයක් තිබ්බා. ඒක තමයි අමතක නොවන සිද්ධියකට වගේ තිබුනේ. අපිට පොඩ්ඩක් ඒක ගැන කියන්න. නෑ හේ ඩොග් හේට්ස් ලයි ඩොග් ලවර්ස් ලයි කියලා දෙන්න කින් අපාර්ට්මන්ට් එකේ. මේ ඩොග් හේට්ස් ලා වගේ කරලා තියෙන පොයිසන් දාලා ගාඩන් එක දැම්ම යාලා එලියට් එක යනකොට මෙයාටත් කොහොම හරි පොඩිම කාලේ කැවිල මොනව හරි වෙලා ඊට පස්සේ මෙයාට ගොඩාක් අමාරු වුණා. සාමාන්‍යයෙන් අපි දැකින ෆ්‍රෙන්ච් බුල් ඩොග් වඩා ෆ්‍රෙන්ච් බුල් ඩොග් ට වඩා මෙයා ටිකක් ලොකුයි. හරිද? ඒ කියන්නේ කන වැඩි වෙන්න පුළුවන්. මොකද මේ වෙනස? නෑ ඒ කියන්නේ ෆ්‍රෙන්ච් බුල් ඩොග්ස් ලාගේ අර ඒ කියන්නේ ස්ටෑන්ඩ් සයිසස් ඉන්නවා. මෙයා එකේ එක්සෙල් බ්‍රීඩ් එකයි රයිට් වෙන්නේ. හ්ම්. කියන්නේ ටිකක් තමයි ලොකුයි. දැන් අපි ලංකාවේ මම දැන් ඉන්නවා දෙතුන් දෙනේ. ඊයා කත්ත මෙයාට ලොකුයි. හ්ම්. මොකද ඇත්තටම සාපේක්ෂව මෙයා කන ප්‍රමාණයත් වැඩි. හ්ම්. ඒනොට මෙයාගේ අර බ්‍රීඩ් එක මෙහෙන් නෝ අපි දකින්නේ බ්‍රීඩ්ඩේ මෙයා ටිකක් සමානයි පොඩක් පැක්. ඒ වගේම කලර් එක විශේෂයි. කලර් එක තමයි විශේෂයෙන්ම අර බ්ලූ කියන කලර් එක සාමාන්‍යයෙන් ඒගොල්ලන් කියනවා ඇමරිකන් කෙනල් ක්ලබ් එකෙන් කියලා කියනවා සාමාන්‍ය පළු ලක්ෂයකට එකක් තමයිලු මේ කලර් එකින් ඉන්නේ. ඒකින්ද ගොඩක්ම රෙයා කලර් එකක් කියලා මෙයයි තව ලයිලැක් කියලා කලර් එකක් ඉන්නවා. ඒ දෙක තමයි ඒගොල්ලන් කියන්නේ රෙයාම කලර්ස් කියලා. ඊට පස්සේ චිවාවා. චිවාවා ගැන කිව්වොත් ඉතින් කොහොමද? චිවාවා එයත් චූටි කාලේ තමයි අපිට ආවෙ ඉන්නේ. එයත් ඉම්පෝර්ට් ඩොග් කෙනෙක්. ඇග්‍රෙසිව් බ්‍රීඩ් එකක්ද? ඔව් එයා මෙහෙමයි. එයා එක එක වෙලාවට තමයි එයාගේ බිහේවියර්ස් තියෙන්නේ. හැබැයි අපි කියන හයිපර් ඇක්ටිව්. එකතැනක චූට්ටක් කළාවත් ඉන්නේ නැහැ. මාර ඇක්ටිව් බල්ලෙක්. මේ අනිත් කට්ටිය සාපේක්ෂව එයා හදන හැර ලේසි. ලෙඩ හැදෙන ප්‍රමාණය අඩුයි. ෂෝට් කෝට් එකක් ඉඳලා ලොකු මේන්ටේන් එකක් ඕනේ නැහැ කෝට් එකේ නම. කැම එහෙම නම් හරිම සිම්පල් ලේඅවුට් දෙන ඕනයක් කරනවා. එතම ලොකු ප්‍රශ්නයක් නැහැ. හැබැයි එයත් කොහොමත් ගෙදර කටින් හරි ලැබි. මේ අපේ කෝහි වගේම තමයි. එයත් ගෙදර කටින් හරි ලැබි. එයත් හොඳට අඳුරනවා ගෙදර කටි කවුද? ඒකනම් මොකද ගන්නෙ? එයා හොඳට බලාගෙන ඉන්නේ එයත්. අපි දැන් මෙහෙ මෙතන ඉඳලම කතා කරමු අපි පෙන්නමු පොමනේරින් කෙනා කොහෙන්ද ගත්තේ එයාට වයස කීයද එයා නම් මෙහෙ ලෝකල් කත්තේ කෙනෙක් දැන් අවුරුදු 8ක් විතර කිට්ටු වෙනවා එයා නම් එයා ලයින් ෆෝර් එකේ බ්‍රීඩ් එක පියෝ බ්ලැක් එකේ කෙනෙක් එයාද මුලින්ම ආවේ ඒ කියන්නේ මේගොල්ලන්ට කලින් ආවේ මේ සෙට් එකට කලින් ආවේ එයා දැන් අවුරුදු 9ක් 8ක් 8ක් කර කිට්ටු වෙනවා දැන් හැබැයි එයා තාමත් ඇක්ටිව් හොඳට ඉන්නවා ඔව් හොඳට ඉන්නවා එයා එතකොට ඊළඟට ඩෑෂ් අකවුන්ට් ඩෑෂ් අකවුන්ට් අපි කොට විස්තර කියමු කියාගේ. ඩෑෂ් හමුඩ එක දැන් මේ සෙට් එකේ ඉන්න බාලව. අවුරුද්දක්වත් නැහැ. තව ලොකු වෙනවා ඒ කියන්නේ. ඔව් එයා තාම පුංචි. එයා කලර් බ්‍රවුන් එකනේ පියෝ බ්‍රවුන්. ඒත් මෙහෙමයි ගත්තේ. ඒත් ලෝකල් බ්‍රීඩ් දැන් මෙහෙ. බ්‍රීඩ් කරපු එකක්. එදෙන ඉන්නවා. එදෙන ඉතින් පොඩක් මේකලයි පොඩක් ජෙලසිටි. දැන් ගොඩක් ටැලන්ට් කෙනෙක් ගත්තම දැන් එක එක ඩොග් කෙනෙක් ගත්තට පස්සේ අනිත් එක්කෙනා ගෙදරට ගෙනාම පස්සේ මේ සෝෂලයිස් කරන එක අමාරුයි. සමහරලාට. ඔයාලට එහෙම වුණාද? මෙහෙම අනිත් ඔක්කොම ඕකේ අර මෙයා මම චූටි කාලේ ඉඳලා හදපින්ද මෙයා ටිකක් සෙල්ෆිෂ් ඒ කියන්නේ එතකොට මෙයාට යාගේ ෆැසිලිටීස් ටික දෙන්න ඕනේ අනිත් කට්ටිය හැමෝම ඉතින් සෝෂල් එකනේ එක්කනාට එක්කනාර මූ වෙනවා එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ මෙයා තමයි ටික කෝගි තමයි මේ ටිකක් ඇග්‍රෙසිව් ඇග්‍රෙසිව් කියන්නේ එයාට තමයි ප්‍රයොරිටි එක ඕනේ ෆස්ට් ප්‍රයොරිටි එක යා ටෙන්ෂන් එක ඕනේ ඒ කියන්නේ මෙහෙමයි මං හිතන්නේ එයා චූටි කාලේ නම් මාත් එක්කනේ හැදෙන්නේ මමයි එයයි විතරයි ඉතින් එතකොට අර පොඩි බබෙක් බලා ගන්නගේ එයාට ඔක්කොම කරලා මම කරන හින්දා එයා කැමති නෑ එයාගේ දේවල් මේ හැමෝම එයා කියලා හිතන්නේ අම්මා තාත්තා ඔක්කොම එයාගේ අම්මා නම් අපි අල්ලනවටත් කැමති නෑ
දැන් මගේ ළම්මේ මගේ අම්මා කියලා බදාගත්තම ඇවිල්ලා අපි මෙහෙට කරලා එහාට කර කර එයා මැදට පයින් තමයි එන්නේ නැත්නම් අනිත් හැමෝම ඉතින් එකතු වෙමින් ඉන්නවා මෙයාට පොඩ්ඩක් කෝගිට පොඩ්ඩක් ජෙලසි එකනේ එයා හැදිච්ච හින්දා මං හිතන්නේ හැදුන විදිය අනුමයක පිට රටින් ගේන බ්‍රීඩ්ස් ඉන්නවා ලංකාවේ හදන බ්‍රීඩ්ස් ඉන්නවා ආස නැද්ද අපි නම් කියන්නේ සෙල් හවුන්ඩ් කියලා ස්ට්‍රීට් ඩොක්ටර් ආස නැද්ද ස්ට්‍රීට් ඩොග් කෙනෙක් හදන්නේ विशेष इंपोर्ट कर වැඩිපුරම දඟ කවුද? වැඩිපුරම දඟ ලීසා ෆ්‍රෙන්ච් බුල්ඩොග්. ෆ්‍රෙන්ච් බුල්ඩොග්. සාමාන්‍ය මේගලොත් එක්ක ට්‍රැවල් කරනවා. මෙයා. ඔය යනවා. මෙයා තමයි ගොඩක් යන්නේ. අරයා ගොඩක් අරන් යන අමාරු. ගොඩාක් දුරම ට්‍රැවල් කරන්න කියලා කිව්වොත් චයිනින් නම් ලංකාවට ආවේ ඇරෙන්න ඇරෙන්න ලංකාව කොහෙද කියලා තියෙන්නේ. මෙයා මෙයා කලඹ ගිහින් යනවා. එහෙම අපිත් එක්ක යනකොට මෙයා කිසි ගැටලුවක් නැහැ. අරයා ගොඩක් අරන් යන අමාරු කතියක් තියෙනවා. ආ චොකෝ ගියා. අපේ වත්තල ගියානේ වත්තල හහ එද එතකොට එහෙම යනකොට ප්‍රශ්න නැහැ ලස්සන්ට යනවා එහෙම වාහන ඇතුළ කිසි මේ මුකුත් ජරා කරන්නේ ඔකන්නේ ඒ මුකුත් නැහැ නෑ එහෙම මුකුත් නැහැ තුන් දෙනාම අරයා පොඩ්ඩක් වෙලා තියෙන 30ක් වෙලා යනකොට යා අර දැනුත් පේනවනේ එකතන ඉන්න අමාරුයිනේ වාහනේ පොඩ්ඩක් එහාට මෙහාට පෙරලනවා ඉතින් එතකොට ඒක විතරයි තියෙන්නේ නැත්තම් ඉතින් එහෙම ලොකු ඉෂුස් නැහැ මේක ළඟ ඔයාගේ සුරතලාගේ ආදරණීය ලස්සන මතකයක් ඔයාගේ ළඟම තියාගන්න ආස නැද්ද ඔන්න දැන් අපි ඒ වැඩේට ඔයාට අවස්ථාවක් ලබා දීලා තියෙනවා. ඔයාගේ සුරතලාගේ ලස්සනම ලස්සන ෆොටෝ එකක් අපිට එවන්න. අපි මේ ෆොටෝ එක මෙන්න මේ විදියටම ලස්සනට ඇඳලා පාට කරලා ලස්සනට ෆ්‍රේම් කරලා එවන වගකීම බාර ගන්නවා. ඉතින් වැඩේට කැමතිද? ඔයාගේ සුරතලා ලංකාවේ කොහේ සිටියත් මුළු ලෝකයටම පෙන්වමුද පෙට්ටෝක් එකෙන්. මිලගනන් සහ වැඩි විස්තර දැනගන්න 0742541828ට දැම්ම කතා කරන්න නැත්නම් අපිට WhatsApp කරන්න මතක තියාගන්න මේ සෑම නිර්මාණයක්ම අපි අපේ ෆෑන් පේජස් වල දාලා මුළු ලෝකෙටම පෙන්නනවා ඉක්මන් කරන්න ඉතින් අපි අද අම්බලංගොඩට ඇවිල්ලා කෝගේ ගැන කතා කරා ෆ්‍රෙන්ච් බුල්ඩොග් කතා කරා චුවාවා කතා කරා එතනින් එහාට පොමරේනියන් ඩෑෂ්හවුන්ඩ් මේ හැමෝමත් එක්ක අද දවසේදී අපි ප්‍රෝග්‍රෑම් එකෙන් සමු ගන්න තමයි සූදානම් වෙලා ඉන්නේ ඉතින් thank you සඳුන් ඒ වගේම සමු thank you පෙට්‍රෝක් එක්ක තුනට තව අලුත් දවසක අපි ප්‍රෝග්‍රෑම් එකකින් එනකන් ගිහින් එන්න මේ පෙට්‍රෝක් සුරතලුන් වෙනුවෙන්